ආයුබෝවන් විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ ඉන්න පොඩි දරුවෙක් ඉන්න දෙමාපියෙක් නම් මේ කරුණු පැහැදිලි කිරීම ඇත්තටම ගොඩක් වැදගත් වේවි. මොකද අපි කතා කරන්න යන්නේ බබාලගේ එන්නත් දෙන දිනවක බානුවලට. ඒ කියන්නේ කාලසටහනට ඇවිත් තියෙන අලුත්ම හරිම වැදගත් වෙනසක් ගැන. අපි කෙලින්ම කතාවට බහිමු නේද 2026 ඒ කියන්නේ 2026 ඉඳලා බබාලට දෙන පොලියෝ එන්නතේ කාලසටහන සැලකියුතු විදිහට වෙනස් වෙනවා. මේ ගැන හැම දෙමාපියෙක්ම දැනුවත් වෙලා ඉන්නක අනිවාර්යයෙන්ම වැදගත්. හරි එනම් බලමු මොකද්ද මේ වෙලා තියෙන ප්‍රධානම වෙනස කියලා. මේක තමයි අපි මේ කතා කරන දේවල් වලින් වැදගත්ම කාරණය. හොඳයි. දැන් බලමු මේ පරණ ක්‍රමයයි අලුත් ක්‍රමයයි අතර වෙනස මොකක්ද කියලා. කලින් ඒ කියන්නේ 2026ට කලින් FIPV එන්නත දුන්නේ බබාට මාස 2ේදී පළවෙනි එක ඊට පස්සේ මාස 4ේදී දෙවෙනි එක. හැබැයි ඔන්න බලන්න මේ අලුත් 2026 කාලසටහනේදී මාස 2ේදී FIPV එන්නතක් දෙන එක සම්පූර්ණයෙන්ම අයින් කළා. ඒ වෙනුවට පළවෙනි මාත්‍රාව මාස 4ටත් දෙවෙනි මාත්‍රාව මාස 9ට තමයි යොදලා තියෙන්නේ. ඉතින් මෙතනදී අපි හැමෝම මතක තියාගන්න ඕන වැදගත්ම දේ තමයි මේක. 2026 න් පස්සේ බබාගේ මාස 2 ක්ලිනික් එකට ගියාම FIPV එන්නත දුන්නේ නැත්නම් පොඩ්ඩක්වත් කලබල වෙන්න එපා. මොකද ඒක තමයි දැන් තියෙන අලුත්ම සහ නිවැරදිම ක්‍රියාපටිපාටිය. මේකේ තියෙන තවත් හොඳ දෙයක් තමයි දෙවනි FIV මාත්‍රාව දැන් මාස 9ේදී බබාට MMR එන්නත දෙන දවසේම ලබා දෙන එක. මේක ඇත්තටම දෙමාපියන්ටත් ලොකු පහසුවක් නේද? හරි. එහෙනම් දැන් අපි බලමු ඇයි මේ වගේ වෙනසක් කළේ කියලා. මේක නිකම්ම කරපු වෙනසක් නෙවෙයි. මේක දරුවාට වගේම දෙමාපියන්ටත් හොඳ ප්‍රතිඵල දෙන තීරණයක්. විශේෂඥ මතය තමයි මේ අලුත් විදිහට එන්නත් මාත්‍රා අතර කාලපරතරය වැඩි කරන එකෙන් දරුවාට උපරිම ප්‍රතිශක්තිකරණයක් ලැබෙනවා කියන එක. සරලවම කිව්වොත් දරුවාගේ ඇඟ ඇතුලේ පොලියෝ රෝගයට විරුද්ධව ගොඩනැගෙන ආරක්ෂාව තවත් ශක්තිමත් වෙනවා. දෙවැනි හේතුව නම් දෙමාපියන්ට ඍජුවම දැනෙන දෙයක්. මේ කාර්යබහුල ජීවිතත් එක්ක නිතර ක්ලිනික් යන්න වෙලාව හොයාගන්න එක ලේසි නෑනේ. ඉතින් FIV එකේ දෙවැනි මාත්‍රාව මාස 9 MMR එන්නතත් එකම දෙන නිසා ක්ලිනික් යන්න ඕන වාර ගණන එකකින් අඩු වෙනවා. ඒක ලොකු සහනයක්. අපි මේ අලුත් වෙනස ගැන කතා කරන අතර පොඩ්ඩක් මතක් කරගමු ශ්‍රී ලංකාවේ ප්‍රතිශක්තිකරණ වැඩසටහන කොයිතරම් සාර්ථකද කියලා. මේක ඇත්තටම අපේ රටේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ලැබු විශාල ජයග්‍රහණයක්. සමහරු හිතනවා ඇති මේ FIPV කියන්නේ මොකක්ද කියලා. මේකට කියන්නේ භාගික අක්‍රිය පොලියෝ එන්නත කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දෙන අක්‍රිය කරපු පොලියෝ එන්නතෙන් පොඩි කොටසක් 5න් 1ක විතර ප්‍රමාණයක්. හැබැයි පුදුම දේ තමයි මේ පොඩි ප්‍රමාණය පොලියෝ වෛරස් වර්ග 3න්ම දරුවාව ආරක්ෂා කරන්න හොඳතම ප්‍රමාණවත්. මේ බලන්නකෝ ජාතික ප්‍රතිශක්තිකරණ සමුළු වාර්තාවෙන්ම කියන දෙයක් ශ්‍රී ලංකාව ලදරු එන්නත් කරන්නේදී 95කටත් වඩා වැඩි ආවරණයක් දිගටම පවත්වාගෙන ගිහින් තියෙනවා. ඉතින් මේ වගේ ඉහළම මට්ටමේ විශ්වාසයක් තියෙන වැඩසටහනක් නිසායි මේ වගේ යාවත්කාලීන කිරීම පවා අපිට බය නැතුව පිළිගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි අපි මේ කතා කරන FIPV එන්නතේ ආවරණය ගැන බැලුවොත් ඒක දැනටමත් 98%ත් පහුතරලා. ඒ කියන්නේ ළමයි 100කකින් 98කටත් වඩා මේ එන්නත ලබාගෙන ඉවරයි. ඉතින් මේ ඉලක්කම් වලින්ම පේනව නේද මේ වැඩසටහන කොච්චර සාර්ථකද කියලා. ඒ නිසා තමයි මේ වගේ කාලසටහන් වෙනස් වුණත් කිසිම ගැටලුවක් නැතුව ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්නේ. හොඳයි. එහෙනම් මේ හැමදේම දැනගත්තට පස්සේ දෙමාපියන් විදියට දැන් කරන්න ඕන මොනවද කියලා අපි සරලව බලමු. හරි. කරන්න තියෙන්නේ හරිම සරල පියවර 3යි. පළවෙනි එක බබාගේ මාස 2 ක්ලිනික් එකට ගියාම FIPV එන්නත විදින්න නැති වුණොත් කිසිම දෙයකට කලබල වෙන්න එපා. ඒක තමයි දැන් හරි ක්‍රමය. දෙවෙනි එක අලුත් දවස් 2 මතක තියාගන්න. ඒ තමයි මාස 4 සහ මාස 9. තුන්වෙනි එක මේක තමයි වැදගත්ම දේ. සමහර වෙලාවට බබාගේ වාර්තා පොත, ඒ කියන්නේ CHDR එක තවම අප්ඩේට් වෙලා නැතුව ඇති. ඒ නිසා හැම වෙලෙම තමන්ගේ පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිනියගෙන්, ඒ කියන්නේ PHMS ගෙන් හරි, දොස්තර මහත්මයාගෙන් හරි මේ අලුත් කාලසටහන ගැන අහලා හරියටම තවුරු කරගන්න. මතක තියාගන්න හිතේ මොනවා හරි පොඩි හරි ප්‍රශ්නයක් සැකයක් ආවොත් ඒ ගැන අහන්න ඉන්න හොඳම විශ්වාසවන්තම කෙනා තමයි තමන්ගේ ප්‍රදේශයේ ඉන්න පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය. එතුමියගෙන් ඕනම දෙයක් අහන්න පොඩ්ඩක්වත් පසුබට වෙන්න එපා. ඉතින් මේ අපි කතා කරපු හැම දෙයකින්ම මතක තියාගන්න ඕනේ එකම දේ මොකද්ද? හරිම සරලයි. FIPV එන්නත දැන් දෙන්නේ මාස 2ේදී නෙවෙයි මාස 4ේදී, මාස 9ේදී. ඔන්න ඔය එකම එක වෙනස හරියට මතක තියාගත්තොත් කිසිම ව්‍යාකූලත්වයක් නැතුව නිවැරදිව බබාගේ එන්නත් ටික සම්පූර්ණ කරන්න පුළුවන්.